හොඳයි අපි Excel එකේ convert tool එක ගැන අද පොඩ්ඩක් බලමු. ඒක අපිට ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් අපේ quantities හදද්දී අපිට එකපාරට අඟල් තියෙන එකක් අඩි කරන්න වගේ ඒ වගේම අඟල් තියෙන එකක් මීටර් කරන්න වගේ ඒවට මේක පාවිච්චි කරන්න පුළුවන් basically. ඊට පස්සේ තවත් advanced වලට වගේ යද්දි මේක ගැලන් තියෙන එකක් ලීටර් කරන්න, ලීටර් තියෙන එකක් ගැලන් කරන්න, මිලිලීටර් තියෙන එකක් ලීටර් කරන්න, ගැලන් කරන්න වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. අපිට මේක පාවිච්චි කරලා බලන්න. ඕනට එක්සැම්පල් එකකින් මේක පොඩ්ඩක් පැහැදිලි කරන්න. මෙතන තියෙනවා අඟල් 10ක්. අපිට මේක හිතමු අපිට අඩි කරන්න ඕනේ කියලා. මේක මෙහෙමයි කරන්නේ. මුලින්ම සමාන ලකුණ ගන්න. ඊට පස්සේ කන්වර්ට් කියලා ටයිප් කරන්න. හරි. කන්වර්ට් කියලා ටයිප් කරද්දී ඩබල් ක්ලික් කරාට පස්සේ මෙයා නම්බර් එක දෙන්න කියලා කියනවා. නම්බර් එක දුන්නා. කමා මාක් එක තිබ්බා. ඊට පස්සේ from මොකේ ඉඳන්ද කන්වර්ට් කරන්නේ. අපි දැන් මේක කියවනේ අපි ඉන්චස් වලින් තියෙන්නේ කියලා. ඩබල් ක්ලික් කරා. ඊට පස්සේ ආයි කමා මාක් එක. ඊට පස්සේ අපිට අඩි වලට කන්වර්ට් කරන්න ඕනේ. ඔයාලට පේන ඇති මේ මීටර්, මිලිමීටර්, ඉන්චස්, ෆීට් වගේ ගොඩක් අර පාවිච්චි කරන ඒවා තියෙනවා. අපි අඩි සිට ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ එන්ටර් කරපු ගමන් ඔයාලට පේනවා මේක අඩි වලට කන්වර්ට් කරලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් 12 ඉන්නේ මේක බෙදන්නේ. අපි ඊට පස්සේ බලමු පොඩ්ඩක් තව එක්සැම්පල් එකකින් බලමු. ටිකක් අපිට කරගන්න අමාරු එකක්. අපි මේක ඉන්චස් තියෙන්නේ. අපි මේක කන්වර්ට් කරලා බලමු එකපාරට ඉන්චස් වලින් මීටර්ස් වලට. බස් අර විදිහමයි සමාන ලකුණු දෙනවා. කන්වර්ට් කියලා ටයිප් කරන්න. ඊපස්සේ නම්බර් එක සිලෙක්ට් කරා. කමා මාක් එක තියෙන ඉන්චස් වලින් කමා මාක් එක මීටර්ස් එන්ටර් කරපු ගමන් තේරෙනවා. අපිට තවත් ඒවා පාවිච්චි කරන්න පුළුවන්. අඟල් තියෙන එකක් එකපාරට මිලිමීටර් ගන්නවා වගේ. මේ ෆෝමියුලාස් මේකෙම දාලා තියෙන්නේ. එහෙනම් මේක පොඩ්ඩක් පාවිච්චි කරලා බලන්න. ඒක ඔයාලට ඒකට ඉස්සරහට කරන මැෂින් ෂීට් වලට වැඩි කරලා කරන්න ඕනේ. ඒකට වෙනම කොලම් එකකුත් ඔයාලට වෙනම දාන්න ඕනේ. මේ ටූල් එක භාවිත කරලා ඔයාලට ගොඩක් ඉක්මනට වැඩ කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මම ඔයාලට ඉල්ලනවා මගේ channel එක පොඩ්ඩක් subscribe කරන්න, like කරන්න. අනිත් කට්ටියටත් යාළුවන්ටත් දැන මේ වගේ දේවල් පෙන්වන්න, share කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මගේ ඉස්සරහා වීඩියෝ වලින් මම AutoCAD Revit වගේ දේවල් වල මේ වගේ දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ට තවම හරි මේ Excel වල AutoCAD වල වගේ දැනගන්න තියෙනවා නම් මම comment section එකේ දාන්න. බොහොම ස්තුතියි.